Hi friends. අද අපි ඇවිල්ලා ඉන්නේ හොර්න ඩ්‍රීම් ග්‍රවුන්ඩ් කොලෙජ් එකට. ඉතින් අද අපි කියලා දෙන්න යන්නේ ගර්ල්ස්ලා ගොඩාක් ආස කරන දෙයක්. මම කියන්නේ ඔයගලන්ට මොකක්ද කියලා. අපි ගිහිල්ලාම බලමු මොකක්ද අද කියලා දෙන්න යන්නේ කියලා. මේක තමයි මම කලින් කියපු සර්ප්‍රයිස් එක. අද මම මගේ අතටම මෙහෙන්දි ආර්ට් එකක් කරගන්නයි මෙතනට ආවේ. Hello miss කොහමද? Hello සංචලා වාඩි වෙන්න. මෙහෙන්දි ආර්ට් කිව්වහම අපිට ඉස්සෙල්ලාම මතක් වෙන්නේ ඉන්දියාව. නමුත් ඉන්දියාවේ විතරක් නෙමෙයි මේ වෙනකොට ලංකාවෙත් මෙහෙන්දි ආර්ට් කියන එක ප්‍රචලිත වෙලා තියෙනවා. ඒක නිසා අද අපි බලමු සඳුනි කොහොමද සංචලාගේ අතට මෙහෙන්දි ආර්ට් එක කරගන්නේ කියලා. පර්මනන්ට් ටැටු එකක් කරගන්න අකමැති කෙනෙක්ට පුළුවන් මෙන්න මේ විදිහට මෙහෙන්දි ආර්ට් එකක් කැමති ඩිසයින් එකකට කරගන්න. මෙහිදී අපිට පුළුවන් රතු පාට, කළු පාට වගේ වර්ණයන් වලින් වෙළඳපොලෙන් මෙහෙන්දි ලබා ගන්න. මේ විදිහේ මෙහෙන්දි ආර්ට් එකක් කරගත්තාම අවම සතියක කාලයක් ඕගලන්ට මේක අතේ එහෙම නැත්නම් කකුල් වල පවා මෙහෙන්දි ආර්ට් එකක් කරගෙන තියාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මෙහෙන්දි එකක් කිසිම බයකින් තොරව ඕගලන්ට කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ මෙහෙන්දි වලට ස්වභාවික අමුද්‍රව්‍ය.